ඒ කෝටි 10 අර ටික වෙනම ප්‍රයිවට් කරගත්ත ඒවාද? නෑ, ප්‍රයිවට් කරගත්ත ඒවා. මිනිස්සුන්ට හරි හරි. එතකොට එතනට ඒකට සෙට් කරන්න තමයි ඕනේ නේ. දැන් අපේ ඉඳන් අපි දැන් ගහලා තියෙනවා. ඔව්. ඔව්. මේක මේ මං වීඩියෝ, ඔව්, මං මේක යවන්නම් වීඩියෝ එක. මේක යවන්නම් මේ කොහොමද? අතන ඉඳලා අර කෙරෝල ඉඳලානේ තියෙන්නේ. දැන් එක්කෙනත් වෙල්ල ඩිපාර්ට්මන්ට් එකේ තවත් දෙතුනක්ම ඉඳලා තියෙනවා කියලා. ඈ? ඇයි ඒ? ෆයිල් එක දීලා නෑලු. දැන් මං හිතන්නේ එයා ඉල්ලා තියෙන්නේ මීටර් 100ක් කරපු ටිකේ ඉතුරු සල්ලි ටික ඉල්ලන්නේ. මේ කරපු ටිකට ඉල්ලන්නේ. නෑ නෑ, ඒවා පාස් වෙලා තියෙන්නේ. හා හා. කරපු ටිකට එයාට සල්ලි දෙන්නේ නැතුව ඉන්නේ නෑනේ. එයා හරියට වැඩේ කරනවද කියලා බලන්න ඕනේ. ඔය ඔන්න ඔහොම එකකුත් තියෙනවනේ නිකන්. ඔව්, අපි මෙහෙමයිනේ දැන් අර ඔය ඉන්න අයත් අලුත් මිනිස්සුනේ. අලුත් මිනිස්සු නෙමෙයි, ඒ පරණ මිනිස්සුමනේ. ඔව්, හිටපු අය Tamanට පුරුදු දැන් අර වගේ අර ඔයා කිව්වේ අර පැත්තේ තියෙනවා කියලා පොඩි අවුල් ටික. ඒ වගේ ගහලා තියෙනවා. දැන් ඒවා බලන්න ඕනේ. ඉතින් බලන්න නැතුව නිකන් සල්ලි පාස් කරන්නේ නෑ. මොකද ඊට පස්සේ ඔය එන.